world that are burdened. Why are you asking for La Santa? Who is La Santa? Is that somebody? Mama kalpana kara jatika buat patah karana Inggrisi yang patah karana sehingga lekat karana kia La Santa ada itu kota Nevata rahi raten na kia laki uat ya ya anak kaya patuh unda itu kota Mama kme hima kota Mangki uat me aku kok kohmat karana loko sali pramana aku kone Apa ya tanwa mama mokokat hari Atau kaya uat mangatari niat naya kia Apa ini kita mau buat patah barang kata itu ngapi typeset kerana orang komputer dekai tipe mawa typeset kerana ini mai ngapi patang kata. Saat ini dekat tu nak ada ni yang jangan kotor. Apa dekat kalau nak boleh katia pandan high time la polling tu ada inno patteri kan. Mawa tata mara ni kotor patteri ini berai. Masa tu nak kena kotor. Mage mati ya dia tu, langkawi dewi tanah tu, apa ini dah kuat pada tu. Samara ya, anu ya kabinet tegi inno ada je lah. Muka tu kabinet tegi, kata awen lah dewa leh hari ya betul lah wadi leh inno awak elian. Tapi, kisah mal dia pun lipi ak ay, beras karam tu, awasnya tu awen ya tipe nih. Muka tu ya, dia no kota lipi leh kanat ek. Support kerana lebih leh kan? Ek lebih. Samaharai lah itu dewan dia lah. Tanya meva cross check kan? Apa ni meva gaya fact check kan? Meva tanya fact check kan? Meva baik. Nampak kiri masalah ni lah. Nampak kiri untuk apa? Sub editing waktu dengan orang nanti fact check kerana meva. Samaharai berkata orang mandang nanti meva fact check kerana tu nampak tu. Oh fact check kerana nampak tu. Ini kisah macam pasal ni. Dawasat mesama dengan aku kiyuk dah tamat, mama kata awak sempurna kerani usahai, api nado apa orang lah, ini bintia tiu, tapi komad ini tiada tarik kerana, mei perasnya awak mei kerut teri mei mai, itu pasi cross examination tino haras perasna, no, ini haras perasnya kerut teri tarik kerja tu tino, ia tani kerana. अरे उसाव ये विद्यल तमाय कतावल सांपूर्ण कन एनी साल तमाय मागिता ने कतावल गुणात्मक बाबा साह में नीति सर हटवी नाम ऐतिहन सार्थ करते आ ऐतनी किया चंद्रिका ला दिन ना ने आंडोपी हिटो पुदावस से एगोलो में लुकू पार्टी का दाला थिप्पा लुकू साधे अपवत्तला थिप्पा में अरलिया का मंदिरे इतने दा में मुलु Mee kata awal la santet, hem karunak mah hambuna music mana ada play kere, kere mana ada kide ni kiti ada oyo koma sandrika kere pun deh balar golor nata puheti anurudratu atau basta mah mee mudah terdata nata puheti oyo koma la santet, tapi mee hantar liu awe loko kata awal dancing all night at temple trees, anda island wide curfew, untuk tama headline ni kawan matka. Anu hantar ini. Chandrika Kumar itu baru leh di batu nara pasai, malam hari kali dan mandir samarir mat negi me kar me credit card gan gan opil mandir pasne di, okai matar, ramai lekam sih mat mehara, ekar labile matar, labile mami ekar puluhan tarang ekar adhyane ekar lama ni banku menteri orang orang istirahat lagi, na kok mager lah, mami ekar mulim mami ekar elidara ekar lama mat dia ter, mami kelim mami kelas santai. Sandi leader ke dalam workplace segitu ni, itu yang udah gigi. Itu orang yang sensual ada dalam sah. Itu orang sandi leader patrle mudahnya no. Mama gila juga lah sonda ini mereka gigi segitu maintain ukom lipi, maintain credit card ukom. Boleh credit card memang jangan dulu. Ia dia yang benar untuk pagi hari tu ukom banku ini lah. Mak lah sonda kucari eva eva kelima tu kreatif macam mana gitu. Dan magingnya juga muka tu memisteri. Mama kira, itu pas saya juga diri ko katakan ni para jadi istilah ketiing kian aku kan demi kita, memang ke upukan bukan, mama itu juga kian aku tu memang produk kini kita dulu katakan ni kita, mudah nak ni katakan lagi juga, patrik ani kita nak tanya kita. Mama kita ni mana dekku, lokuma sources, jalan yang kiri ada tu orang tu lembaga ni tu pula, khatiya, hitiya uta, uta hama matte memai. Lasanta, ya orang orang, kreda news, fashion page, orang orang, semua macam mana kat.
එතකොට මං හිතේ ආර්ය රූපසිංහ හිටියේ බලධාරි හැටියට සම්පිකාරී කාලේ. ඔව්. එයා ලිව්වා එයා කියලා ලසන්තට මේ මෙහෙම යවන්න එපා මේ ස්පෝර්ට්ස් අරව මේ ඔක්කොම තෝය වෙනවනේ. ඔයා නීතිඥයෙක් නේ ඔයා දන්නවනේ. දැන් ඕගොල්ලෝ මෙහෙම වුණා මට කියවන්න වෙලාවක් නැහැ. මේ ඊට පස්සේ ඕගොල්ලෝ ලියනවා මේ ඩෙඩ්ලයින් එකට ඉස්සෙල්ලා එවන්න නැහැ කියලා. ඉතින් මේ ඔයා දන්නවා මේ අවශ්‍ය මොනවද ඒක විතරක් එවන්න කියලා. ওই කාලෙම තමයි LTT එක පලාලිය ආමි කැම්ප් එකට ප්‍රහාරයක් කළේ. ලසන්ත මේක මේ නිසි බලධාරියට යවන්න නැතුව නිකන් විකෘති කරලා ලිව්වා. හෙඩ්ලයින් එකේ ගියේ සුරංගනා ලෝකයේ යුද්ධයක් කියන හෙඩ්ලයින් එක. War in Fantasyland. හැබැයි ලියනකොට මුළු කතාවම ලිව්වේ නෙගටිව් පැත්තේ. LTT එක පලාලිය ආමි කැම්ප් එකට ගෑවුවේ නැහැ. බෝම්බ 26ක් වැටුනේ නැහැ. ඇබ්‍රෝ ප්ලේන් එකකට තුවාල වුණේ නැහැ. ගුවන් හමුදාවේ දෙන්නෙක් මැරුණේ නැහැ. ආමරියකට බෝම්බ වැටිලා ඒව විනාශමුන් නැහැ කියන එක. එහෙම ලිව්වේ. ඉතින් කියවන කෙනා ගේවුවාම දන්නවා හරියටම උනේ මොකද කියලා. එදා ඊරිදා පත්තරේ මාකට් එකට වැටුණා. නමයා වාර වෙනකොට පොලිසියෙන් ආමියකෙන් 200ක් ඇවිල්ලා පත්තරේ අන්තෝරුව සිල් තිබ්බා. නිර්භීත ගමනක් පෑහෙන්න තිබුණා. පෑහේ දිලිය මේ වෙනකොට මේ රටතොර මර්ධනකාරීත්වය කියන්නේ මාධ්‍ය විරෝධී මර්ධනකාරීත්වය මුසු ගිනන ගියේ. ඉතින් අපි ඔක්කොමලට දැනුණා මම කොහොමද ඉස්සර මාධ්‍ය ව්‍යාපාර කිව්වේ කියලා මම කොහොමද දන්නව මොනවද වෙන්නේ කියලා. ඒ ලසන්තර දුන්න තරජන ඔක්කොම අපි දන්නවා අපි බුද්ධත් අපි කතා කළා. යාට පිට පිටම ආවනේ ඔක්කොම තරජන. ටෙලිෆෝන් කෝල් වලින් ආවා එක එක කොහොමද ගෙයිලි ආවම තිබුණා. වෙන මාධ්‍ය විදිහට ඒක තිබුණා. මේ ඉතින් ඒව ඔක්කොම මැද යා විතරයි ඒ මට්ටමට මේ ගෙයිලිම් කරේ. වෙන කවුරුත් කරේ. හැබැයි අර කරප්ෂන් ප්‍රයිමරි පැත්ත ලියන්න ගත්තාම තමයි අපිට ත්‍රෙඩ් ප්‍රශ්න ඇති වුණේ. මහින්ද චන්ද්‍රිකා ජනාධිපති දෙසරයක් වුණාන් පස්සේ පක්ෂේ නායකයා පත්‍රය නායකත්වය මහින්දට එනකොට ලසන්ත මේ කතු හැකේ ලිව්වා පත්තරේ. දැන් හරි රටේ හරි භාවතට ඒවි කියන එක. ඕක ලියලා ටිකක් කල් කොහොම හරි යද්දි සුනාමි ඇති වුණානේ. සුනාමිය ඇති වෙච්ච වෙලේ ලසන්තට ලැබුණ තොරතුරු මේ හෙල්පින් අම්මත්තොට කියලා කවුන්ට් එකක් අදලා සල්ලි එතනට දැම්මා කියලා. එදා මට තව අද වගේ මතකයි ලසන්ත ආවමයි ගෙදර ඇවිල්ලා නිකාණ්ඩන්නම් වගේ කිව්වා මේ රට හරියන්නේ නැහැ කියලා. අපි මෙච්චර හිතපු කෙනා මේ දැම්මම මෙහෙමනම් ඉදිරියේ කොහොමද කියලා. ඉතින් හරියට කම්පා වෙලා වගේ කතා කරේ. ඉතින් මගේ දැන් මොකද? නේ දැන් ලියන්න වෙනවනේ කියලා. ඉතින් ලිව්වා. හැබැයි ඒකට මම ඉතින් මහින්දට උගත් තරහ ගියා. ඔය මහින්ද රාජවක්ස මහත්තයා මිත්‍රේ. මගේ අයියා කිතු මිච්ච සම්බන්ධ මම දේශපාලනයට ගියේ හැ ගියේ කා. හැබැයි මේ එයාගේ හැම පක්ෂෙම හොඳ මිත්‍රවරු හිටියා. ඉතින් එයා හිතුවේ නැහැ මිත්‍රත්වයෙන් එක්ක මේම වෙයි කියලා. කිලිනොච්චිය වැටෙද්දී එයාමට කිව්වා දැන් මුළු රටම බලාපොරොත්තුවක් තියෙනවා මේ යුද්ධය ඉවර වෙයි කියලා. හැම සිංහල ජනතාවම දැන් ඉන්නේ හමුදාවයි ආණ්ඩුවයි එක්ක. මට නැති වෙන්න ගහනවා නම් දැන් තමයි ගහන්නේ කිව්වා. ඕක කියලා ටිකක් කල් යන්න දවස් ගන්න යන්න ඉස්සලා තමයි සිරසට බෝම්බ ගැහුවා. සිරස බෝම්බ ගැද්දී මෙයා ගියා වෙලෙම. ඊට පස්සේ දවස් දෙක තුනකට පස්සේ තමයි එයා ඒ වාර්තාව කරනකොට මට ප්‍රසන්තයි සෙන්සයක් තියෙනවා. දිනෝ මේක හිරෝෂිමා වගේ කරන්න ඉතින් ඒ කියන්නේ ඔහු දැනගෙන හිටියා මේක ලොකු බ්ලෝක් එකක් කරනවා කියලා. හැබැයි ඒ හරහා හුත්වා මේ රටේ තියෙන අගතිගාමි දේශපාලනයේ
ඇත්ත ස්වරූපය පෙන්වලා දෙන්න මේ වර්තාකරණය පාවිච්චි කරන්න පුළුවන් කියලා. විශේෂම මිග්ගල් දෙන්න අවසන් වෙලාවෙදී මම එයාට කිව්වා ඒක පොඩි මිනිස්සු. හැබැයි ඔයා මේ කරන වැඩේ ඔයාගේ ජීවිතේට ලොකු අනතුරක් වෙනවා. මට ඒක දැනුනේ මගේ අයියා නැතුණා පස්සේ එයාගේ පවුලට වෙච්ච දේ. ඒ වගේ තමයි ඔයාට වෙන්නේ මේ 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 රටේ රටආදරේ මිනිස්සුවත් රටට අවශ්‍ය මිනිස්සුත් මේ වැඩේ කරන්නේ. හැබැයි කරන්නේ ඔක්කොම හොරු. එතකොට ඔයා දැනගන්න ඕන ඔයාගේ ජීවිතේට ඔය ඉන්න අයගේ පසුබිම ආතාරෙත් එක්ක ගොඩනැගිච්ච මිනිස්සු මරණයි කියන එක සාමාන්‍ය දෙයක්. පපුරතර පරිස්සම් වෙන්න කියලා. කිව්වට එක බිඳුවක් ගණන් ගත්තා. අපරාධය සිද්ධ වුණේ ගල්කිස්සේ මලගල ප්‍රාථමික ආදර්ශ විද්‍යාලයේ ඉදිරිපිට. එතකොට මේ සම්බන්ධව මූලික වගකීම පැවරෙන්නේ ගල්කිස්ස පොලිස් ස්ථානයට. ඉතින් ගල්කිස්ස පොලිස් ස්ථානය මේ අපරාධ විමර්ශනයේදී අපිට මේ තියෙන එළි වෙලා තියෙන කරුණු අනුව මුල් අවස්ථාවේදී ඒ කරපු වැඩ කටයුතු සාර්ථකව කෙරිලා තියෙනවා. නමුත් ඒක ඒ සටහන් බලද්දී ඒ තොරතුරු විශ්ලේෂණය කරද්දී ලසන්ත මරණ වෙලාවේ ඔහුගේ කාර්යාලයේ තිබිච්ච ඒ අත්පොත අස්ථානගත වීම ඉඳලා ඒ සහ ඒ සම්බන්ධව කෙරුණු ට්‍රාන්සැක්ෂන් එක ඒ සම්බන්ධව පසුව හෙළිදරව් වූ සාක්ෂි අනුව ඉතාම පැහැදිලි මේ විමර්ශනයේට මුල් අවස්ථාවේදීම ඉඳලාම බලපෑම් එල්ල වුණා කියේ. නුගේගොඩ කන්දවත්ත පාරේ ඔහුගේ නිවසේ ඉඳලා මේ යතුරු පැදි හෝ පස් දෙනෙක් දුරකථන පහක් ඔහු සමගම යනවා. ඒතර ඔහු සමගම යනවා නම් එක්ක ඔහු සමග එක වාහනේ ගමන් කරන්න ඕන නැත්නම් ඔහු තනියම ගියේ. නැත්නම් ඔහු අනිවාර්යයෙන්ම තාමත් පැහැදිලි මේ දුරකථන පහ තමයි ඔහු අවසානයේ ඔහු ඝාතනය කරන තැන එනකම්ම යන්නේ. මොකද මේ පහම එකට යන්න බැහැනේ. එහෙමනම් ඒ පහට වෙච්ච දෙයක් තියෙන්න ඕන. එහෙමනම් ඒ ඝාතනය කරන අවස්ථාවේදී පහ එතනින් යහට අතුරුදහන් වෙනවා. හරි. එතකොට මේ දුරකථන පහ අයිති කාර්යය කවුද කියලා බලපුවා මේ සිම්පත් මිලදී අරන් තියෙන නුවරඑළියේ ගරාජ් කාර්මිකේ. ඔහු කියනවා මේක ඔහුගේ අයිඩෙන්ටි කාඩ් එක භාවිතා කරලා අර මේ හිටපු හමුදා සෙබලා ගත්තා. ඒකදී මෙතනම තමයි මේ අපරාධය විසඳන්න තිබිච්ච තැන. ලසන්ත වික්‍රමතුංග ඝාතනය හොඳ අපරාධ විමර්ශකයන් කණ්ඩායමකට නිදහස්ව කරන්න දුන්නා නම් වසර 40ක විමර්ශන ඉතිහාසයක් තියෙන විමර්ශන අධ්‍යක්ෂින් තියෙන මට පැහැදිලිවම කියන්න පුළුවන් මේකට කවුරු හරි බලපෑම් නොකර ඒක ඒ විමර්ශනය දක්ෂ විමර්ශකයින් ලංකාවේ පුරුෂ ඕන තරම් ඉන්නවා දක්ෂ අපරාධ විමර්ශකයන්. හොඳ කණ්ඩායමකට දුන්නා නම් දවස් 3ක් ඇතුළත නියම අපරාධකරුවන් නීතිය රැහැනට හසු කර ගැනීමට අවස්ථාව තිබිච්ච ඉතාමත්ම හොඳ විමර්ශනය. මම නැවතත් කියනවා බුද්ධිආන්තයේ පක්ෂපාතීත්වයේ තියෙන්නේ මේ රටට මිසක් කිසියම් කණ්ඩායමකට නෙවෙයි. මේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විමර්ශනය කර ළමයි කුලොත් වෙන අග පැහැර ගැනීම පොදුල ජයන්තට පැහැර දීම එතකොට ක්‍රීඩාට පැහැරගෙන යෑම එතකොට ලසන්තගේ ඒ ඝාතනය ඒ වගේ සිදුවීම් වල යම් යම් බුද්ධිවන්ත කණ්ඩායමට බොහොම සුළු පිරිසකට චෝදනාවක් එල්ල වුණා. ඒ ගැන විමර්ශනය කරගෙන ගියා. සමහර අය අත්තරන් උඩපත් වුණා. ඉතින් මෙතනදී මම දකින්නේ ඒවත් සිදු නොවිය යුතු දේවල්. හැම අපරාධ වරදක්ම ඒ පුද්ගලයා විසින් තව පුද්ගලයෙකුට කරන වරදක් වුණාට ඒක සලකන්නේ ඒක මේ රාජ්‍යයට රහිම කරන වරදක් කියලා. එතකොට මේ රාජ්‍යයට රහිම වරදක් කරනකොට රාජ්‍යයේ ප්‍රධාන වගකීම තමයි කීප්ලවා සිද්ධිය වෙන්න පුළුවන්, වැලිගොඩ වෙන්න පුළුවන්, වෙන එකක් වෙන්න පුළුවන්. රාජ්‍යයේ ප්‍රධාන වගකීම තමයි ඒ විමර්ශන ක්‍රියාවලිය කියන කාරණය සාධාරණව සහ ඒකට බාධාවක් නොවන ආකාරයට කරගෙන යාම සහ කරගෙන යාමට අවශ්‍ය කටයුතු සම්පාදනය කිරීම. ඒක රාජ්‍යයක තියෙන වගකීමක්. විමර්ශකයෝ කියලා කියන්න පුළුවන් පොලිසියට, එහෙම නැත්නම් මේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට, වෙනත් ආයතනයකට විමර්ශකයෝ වෙන්න පුළුවන්, බයිබල් කමිෂන් එකට වගේ. නමුත් ඒ විමර්ශකයන්ට විමර්ශනයකට අවශ්‍ය තොරතුරු සැපයීම රාජ්‍යයට, ඒ සැපයීමට රාජ්‍යයට
ඒ විමර්ශකයන් රාජ්‍යෙන් ඉල්ලා සිටිනවනම් ඒක දෙන්න රාජ්‍ය බැඳලා ඉන්නවා. ඒ වගේම පුද්ගලික මේ පුද්ගලික ජනතාවගෙන් තොරතුරු ගන්න මේ අවශ්‍ය නම් ඒ පුද්ගලික ජනතාවත් බැඳලා ඉන්නවා. ඒ තොරතුරු සපයන. විමර්ශකයන් කරපු නිලධාරියක් තනතිරලට ශාලක තර්ජන ආවා. ඔවුන් ඒ හේතුවෙන්ම මේ රට හැරගියා. ඒ වගේම විමර්ශනය අධීක්ෂණය කරපු සහකාර පොලිස් අධිකාරීවරයා ඒ විද්‍යාතරින් තාන මාරි කරලා දැම්ම බදුල කොටුවා. ඊට පස්සේ අධ්‍යක්ෂකවරයා විදියට විමර්ශන අධ්‍යක්ෂණයේ අධීක්ෂණය කරපු ශානිය අභිෂේක කරත් තාන මාරි කරලා ඊට පස්සේ ඔහු පත්තරංගුවට පත් වෙලා රක්ෂිත බඳුනාගාරයට ගත කරලා ගියා. මම ඇත්තටම කනගාටු වෙනවා 2015 අපේ වේදිකාවේ මම හිටපු වේදිකාවේ කියවෙච්ච දේ තමයි ලසන්ත කියන්නේ. අපි ලසන්ත ගැන කතා කරේ මෙන්න මාධ්‍යවේදීන්ට වෙන දේ කියලා. හැබැයි සමහර අය පොරොන්දු දුන්න අපි මේක මෙහෙම කරනවා. අපිට ලසන්ත ගැන මිනිමරුම අපි මෙහෙම කරනවා කියලා බෙකිසි කෙනෙක් නොකරන්නේ මේ. කොහෙද තාගේ කිර වෙනවා. ලසන්ත ඝාතනය සිද්ධ වෙන්නේ රාජපක්ෂ ආණ්ඩුව උතුර යුද්ධය දරුණු ලෙස කරමින් හිටපු ඒ කියන්නේ ආණ්ඩුවක් හැටියට වඩාම බලවත් මොහොතක තමයි මේක සිද්ධ වෙන්නේ. එතකොට ඒ වෙලාවේ ආණ්ඩුවේ තිබිච්ච චින්තනය සහ චේතනාව තමයි අර බුල්ඩෝස් කරගෙන යෑමේ න්‍යාය. උතුරේ තිබිච්ච මේ මිනිසුන්ගේ අයිතිවාසිකම් අරගලය සම්පූර්ණයෙන්ම බුල්ඩෝස් කළා, ආයුධ සන්නද්ධව ගිහිල්ලා විනාශ කළා, බෝම්බ දාලා, රෝහල් වලට බෝම්බ දාලා සිවිල් මිනිසුන්ව මරලා ඒ වැඩේ කරා වගේම දකුණේ තමන්ට එරෙහිව එන මේ යම් ආකාරයක බලපෑමක් තියෙනවා නම් ඒකත් බුල්ඩෝස් කරලා සමතලා කර දෙමීම තමයි ආණ්ඩුවේ වැඩේ. ඉතින් ඒ වෙලාවේ මේ ආණ්ඩුවට තිබුණේ නැහැ මේ නීතියක්. ආණ්ඩුවට තිබුණේ නැහැ පිළිවෙලක්. ආණ්ඩුව හිතුවේ අපිට ඕන දේවල් මොනවාද ඒ දේ කරන්න පුළුවන්. ඉතින් ඒක තමයි කරන්නේ.